සුවපත් වේවා. අවසරයි ස්වාමීනි. අපහසේගේ දේශනාවේදී මම නොදන්න දෙයක් තිබුණා හදන්න. මේ පෙර අහලා තිබුණත් නෑ මේ මම දැනගෙන හිටියා තර්ඩ් අයි එක ගැන. මම භාවනා කටයුතු කරනකොට මට සම්මානසිකමක් ලබා දුන්නා තර්ඩ් අයි එක. හතරවෙනි අසක් ගැනත් වහන්සේ සතන් කරා. ඔව් මේ මෙහෙමයි. දැන් තියනවා ත්‍රිමාන තර්ඩ් අයි චතුර්ථමාන හතරවයි හතරවෙනි අස. පංචමාන බුදුහාමුදුරන්ට තියනවා ෂඩ්මාන. ෂඩ්මාන කියන්නේ ඔය ෂඩ් අසාධාරණ ඥාන තියෙන එකයි. එතකොට මේ මසසින් දකින දේ බලන දේට එහා ගිහිල්ලා මනසෙන් දකින දේ. තේරුණාද? එතකොට තර්ඩ් අයි එක එන්නේ නැහැ මසසින්. සමහරවිට වදන ක්‍රමයේ ඒකට තමයි අපිට ඒක දුන්නා. ඔව් මට දුන්නා ඒක පුත්කලි වාසින් මේ හඳුනනවා කියන්නේ මේ මෙහෙමයි කියලා කිව්වා. ඒක ගැන මට පොඩ්ඩක් දැනගන්න. ඒක ඒකෙන් පාද කරන්න හොඳ නැති නෑ. ඒක ගැන බලාපොරොත්තුවක් තිබ්බොත් තර්ඩ් අයි හෝ චතුර්ථමාන හෝ පංචමාන ලබා ගැනීමේ චේතනාවෙන් මේ කටයුතු කළොත් නිවන් මඟ වැහෙනවා. ඒක ලැබෙයි මේක නැති වෙයි. දැන් අපි මේ දෙකම ලබා ගන්න ක්‍රමයක් තමයි කියන්නේ. ඒක නිසා පොඩ්ඩක් හොඳට අහගන්න. මේ සුමානෙම ඉඳලා මේක අහගන්න මේක කරගන්නේ කොහොමද කියලා. එතකොට හරි. එකපාරට මේක ඒක විතරක් කියමින් වැඩක් වෙන්නේ නැහැ. අපි කියන්න ඕන මේ සියලු ආකාරයේ මේක චක්කුම් උදපාඩි ඥානං උදපාඩි පඤ්ඤා උදපාඩි විද්‍යා උදපාඩි අලෝකෝ උදපාඩි සම්වත්තන්ති. මේ ඔක්කොම තමන්ට මේ තමන්ගේම ඔය මනසෙන් ලබාගත හැකි ලබාගත යුතු ශක්තිය හැකියාවක්. ඒක තමයි ඔය කියන තර්ඩ් අයි පෝතයි කියන්නේ. අති පූජනීය අරිදුන් වහන්සේගේ නවස